වේයන්ගොඩ අශේන් මල්ලිගේ ඔන්න මුල්ම ගේමින් PC බිල්ඩ් එක. MD Computers, Sri Lanka's #1 computer solutions. රයිට් ඉතින් ඔන්න හැමෝටම වෙල්කම් කියලා පිළිගන්න ඔන්න අපේ තවත් ෆෑන් කෙනෙක්ගේ PC බිල්ඩ් එකක් හදන්නයි මේ අද MD Computers එකෙන් ඔන්න ඔයාලා අපි සෙට් වෙලා ඉන්නේ. ඉතින් MD Computers එකේ වීඩියෝස් ඔයාලා දැන් මම හිතන්නේ අවුරුදු 2කට ආසන්න කාලයක් බලනවා ඇති. ඔයාලා YouTube එකෙන් දකිනවා. ඒ වගේම යාළුවගේ FB page එක තියෙන MD Computers.lk එකේ ඕකෙත් සාමාන්‍යයෙන් highlights තියෙනවා. ඒ වගේම mdcomputers.lk එකේ TikTok එකක් වෙනම තියෙනවා. ඉතින් ඔය හැම social media platform එකකින්ම ඔයාලා MD Computers එකේ activities දැකලා ඇති. ඉතින් අපේ SLPCLK channel එකේ ඔන්න හොඳ fan කෙනෙක් වෙන අශේන් මල්ලිගේ PC build එක තමයි අද අපි මේ MD එකේ ඉඳලා කරන්නේ. ඉතින් එයා මාව කනෙක්ට් කරගෙන WhatsApp එක හරහා මම අද එනවා කියලා අර එන දවස් දෙක ගැන අපේ channel එකේ community post එකක් දානවනේ අන්නේ දවස් දෙකෙන් එකක් එයාගේ build එක මේ විදිහට හදමු කියලා arrange කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ build එක අපේ channel එකේ මතක සටහනක් විදිහට post කරගන්න. ඉතින් ඒකට මම MD එකේ ඉන්න දවස් කීපයෙන් එකක ඔයාලට ඇවිල්ලා මාව connect කරගෙන ඒ build එක ඒ විදිහට කරගන්න පුළුවන්. ඉතින් අශේන් මල්ලිගේ මේ පළවෙනි PC build එක. ඉතින් එයාට මේක ජීවිත කාලෙටම මතක හිටින විදිහට ඔන්න අපේ channel එකේ මේක ලස්සනට මේ ඔයාලා බලන් ඉන්න විදියට ෂෙයා වෙනවා. ඉතින් මේ බිල්ඩ් එකේ total cost එක රුපියල් 3,50,000ක් වෙනවා. ඉතින් මේකේ මොනිටර් එකක් යන්නේ නැහැ. එයා ගාව වෙන මොනිටර් එකක් තියෙනවා පර්චේස් කරපු. ඒ වගේම mouse keyboard එයා ගාව තියෙනවා. මොකද එයා ලැප් එකක් කලින් පාවිච්චි කරලා තියෙන හින්දා. ඉතින් මෙතනදී complete මේ PC එක විතරයි මෙතනදී අපි build කරන්නේ. ඉතින් PC එකට අමතරව තව පොඩි දේවල් ටිකක් මේකට add වෙනවා. අපි ඒක build එක කරන් යන ගමන් ඔයාලට පැහැදිලි කරන්නම්. ඉතින් ඔන්න දැන් ඔයාලා දන්නවා මේ දවස්වල PC builds මම හිතන්නේ 90%ටම use වෙන්නේ AMD processors. ඉතින් ඒකට හේතුව මම අමුතුවෙන් මෙතන කියන්න යන්නේ නැහැ. ඉතින් ගොඩක් කට්ටිය AMD එක තමයි දැන් build කරන්නේ. නමුත් 2020 21 වගේ ඔයාලා අපිත් මගේ channel එක පටන් ගත්ත මුල්ම කාලේ මීට අවුරුදු 5කට කලින් විතර බලන build වල AMD එකක් තියෙන්නේ සාමාන්‍යයෙන් 50කට එකක් වගේ. ඉතින් Intel fail වීමත් එක්ක ඉතින් දැන් ඕකේ අනිත් පැත්ත වෙලා තියෙන්නේ සාමාන්‍යයෙන් 50කින් 49ම AMD තමයි සාමාන්‍යයෙන් හැදෙන්නේ. Intel හැදෙනවා ගොඩක් අඩුයි. ඉතින් මේකේ processor එක විදිහට අපි use කරේ, ඒ කියන්නේ එයා මුලින්ම මට select කරලා දුන්නේ Ryzen 5 5600G එක. එතකොට එයා කල්පනා කරන්නේ නැත්තේ අර onboard processor එකක් onboard graphic card එකක් තිබ්බට graphic card එක use කරලා onboard එකක් හරි කමන්නේ නැහැ use කරනවා. මොකද graphic card එක කවදා warranty මාරු කරනොත් කියලා එහෙම දෙයක් සමහරට වෙන්නේ නැති. නමුත් price difference එක වැඩි. ඒ නිසා මම අර කිව්වා අපි Ryzen 5 5600 normal processor මේකට use කරමු කියලා. මොකද මේ මං ගන්න කොටේෂන් එක යාගේ. ඉතින් මේකේ අපි බැලුවොත් එහෙම මේ processor එකේ cost එක වෙන්නේ රුපියල් 35500යි. Ryzen 5 5600G එක 44ක් එනවා. ඉතින් එතන ටිකක් ලොකු බජට් එකක් වෙනවා. හැම රුපියල් 3000 4000 වෙනසක් තිබ්බට මං කියනවා අවුලක් නැහැ ඕක ගහමු කියලා. රුපියල් 9000ක් කියන්නේ ලොකු සැලකිය යුතු දෙයක්. ඉතින් ඒකෙන් අපි එයාගේ බජට් එක ඉතුරු කරගෙන මේකේ අනිත් බිල්ඩ් එකේ අනිත් performance එකක් වැඩි කරගත්තා.
ඉතින් අන්න ඒක අපි එතනදී කරා. ඉතින් කස්ටමර් කෙනෙක් එහෙම බිල්ඩ් එකක් කරනකොට අපි එයාගේ වියදම් කරන ගානට හොඳම දේ දෙන්න තමයි බලන්නේ. නැත්තම් ඉතින් අපිට වාසි 5600 G එක පර්චේස් කරන එක. නමුත් සාමාන්‍යයෙන් අපි එහෙම කරන්නේ නැහැ. අපි එයාගේ මුදල් ඉතුරු කරලා එයාට තව මොනවා හරි දෙයක් ගැළපෙන දෙයක් දෙන එක තමයි සාමාන්‍යයෙන් ෂොප් එකේ වගේම මගෙත් ගොඩක් වෙලාවට 100%ක්ම අපි කරන දේ. ඉතින් අපේ අරමුණ. ඉතින් ඔන්න මේ ප්‍රොසෙසරෙත් එක්ක තමයි මේ බිල්ඩ් එක ගන්න. ඉතින් මේක කෝස් 6ක් වගේම 12ක් තියෙන. ඉතින් එයාට එයාගේ මේ පළවෙනි බිල්ඩ් එක කිව්වනේ. ඉතින් ගේමින් වගේම එතකොට software use කරනකොට හොඳ performance එකක් ගන්න පුළුවන් ප්‍රොසෙසරයක් විදිහට මේක හඳුනගන්න පුළුවන්. ඉතින් මේකට අපි කූල් එක විදිහට use කරන්නේ මෙන්න මේ Antec A400i CPU කූල් එක. ඉතින් අපි මීට කලින් මීට වඩා හොඳ CPU කූල් එකක් එයා කූල් එකක් තමයි use කරන්න හිටියේ. නමුත් ඒකට ARGB support කරනවා. නමුත් අපේ මදර්බෝඩ් එකේ ARGB port එකක් නැති නිසා අපිට කූල් එක වෙනස් කරන්න වුණා. ඉතින් ඒ නිසා Antec A400i CPU එයා කූල් එක තමයි මෙතනදී use කරන්නේ. මම හිතන්නේ මගේ වීඩියෝස් වල ඔයගොල්ලෝ ගොඩක් දැකලා තියෙන කූලර් එකක් මේක. මේ මදර්බෝඩ් එක විදිහට අපි ටිකක් low budget motherboard එකක් තමයි use කරන්නේ. MSI Pro series එකේ A520MA Pro motherboard එක තමයි use කරන්නේ. හරිම සරල facilities කීපයක් තියෙන motherboard එකක්. RAM slot දෙකක් වගේම M.2 slot එකක්. ඉතින් M.2 slot වලට heat sink add වෙන්නේ නැහැ. ඒ වගේම SATA ports 4ක් ඔය වගේ සරල option කීපයක් තමයි මේ motherboard එකේ include වෙන්නේ. ඉතින් මේකේ ARGB ports නම් include වෙන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලෝ coolers ගන්නකොට ARGB support කරන coolers ගන්න එපා. මොකද එතකොට ඒ සාමාන්‍යයෙන් ඔයාලා දන්නේ RGB වෙනස මොකක්ද කියලා. මොකද RGB වල ඒ කලර්ස් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒක එතකොට අර එහෙම කූලයක් ගත්තාම ඒ කන්ට්‍රෝල් කරගන්න බෑ. ඒක ලොකු කේස් එකක්. එතකොට කේස් එකේ කලර්ස් වෙනම එහෙම තමයි ඕක වෙන්නේ. ඉතින් මේ මදර්බෝඩ් එකත් එක්ක තමයි අපි යන්නේ. ඉතින් මීට වඩා ඔප්ෂන් වැඩි මදර්බෝඩ් එකක් ටිකක් ලොකු ගාණක් වෙනවා සාමාන්‍යයෙන් A550 ගිගාබයිට් වර්ෂන් එක මම හිතන්නේ 45ක් විතර වෙනවා. MSI එක 55ක් විතර වෙනවා. Wi-Fi එක 68ක් විතර වෙනවා. ඉතින් ලේසි නැහැ. මදර්බෝඩ් එකක් ගාණ වැඩි. මේ MSI ලගේ විතරයි මේ බේසික් මදර්බෝඩ් එක හරි මේ ගාණට යන්නේ. සාමාන්‍යයෙන් ටික Asus වගේ නම් තවත් ගාණ වැඩි. මම 30කින්වත් එහා තමයි ප්‍රයිස් වෙන්නේ. ඊළඟට මේකේ RAM විදිහට අපි යූස් කරනවා මෙන්න මේ Corsair brand එකේ Corsair Vengeance 3600 16GB RGB RAM දෙකක්. ඉතින් ඔන්න ලුක් එකටත් එක්ක RGB RAM දෙකක් තමයි මෙතන යූස් කරන්නේ 32GB total වෙන්නේ. ඉතින් 3600 යූස් කරනවා. ඒක තවත් හොඳයි 3200 වලට වඩා කීප ගුණයකින් ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. ෆ්‍රේම්ස් කිහිපයක් අපිට තව වැඩිපුර ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ graphic card එක ඉදිරියට අපි යූස් කරන්නේ MSI GeForce RTX 3060 12GB graphic card එක. ඉතින් එයාගේම තීරණයක් එයාම තමයි මේ MSI කාඩ් එක තෝරලා දෙන්නේ. ඉතින් ගොඩක් හොඳ කාඩ් එකක් ලංකාවේ සහ ලෝකයේ තියෙන ප්‍රධාන graphic card motherboard සහ අනිකුත් items නිපදවන සමාගම් අතරින් කරට කර ප්‍රමුඛ ස්ථානයේ ඉන්න සමාගමක් තමයි MSI සමාගම කියන්නේ. ඉතින් තායිවානයේ ගොඩක් ප්‍රසිද්ධ සමාගමක්. ඉතින් MSI කියන්නේ. ඉතින් ඔන්න MSI graphic card එක අපි use කරනවා මේ වැඩේට. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ සාමාන්‍යයෙන් MD computers MSI brand එකේ සිල්වර් අවෝඩ් එක දිනාගත්තා පහුගිය මාසයේ තිබිච්ච ඒ වැඩසටහනේදී මම හිතන්නේ ලංකාවෙම හතරවෙනි හෝ පස්වෙනි තැන තමයි MD ආයතනයේ ඉන්නේ. සාමාන්‍යයෙන් එකේ first second third place වලට හිමුනේ gold award එක 4th 5th 6th වලට හිමුනේ silver award එක. ඉතින් MSI ආයතනයේ silver award එක ලැබපු විශිෂ්ට ආයතනයක් විදිහට MD එක recommend කරන්න පුළුවන්. එහෙම award එකක් හම්බෙන්නේ purchasing වගේම after sales හරියට කරන ආයතන වලට විතරයි මුල ස්ථාන 5-6 හිමි වෙන්නේ. ඉතින් MD එක ඒ විශ්වාසය රැකලා තියෙනවා. ඉතින් ඒ නිසා MSI Silver Award එක පහුගිය මාසෙදී හම්බුණා. ඉතින් MSI ඕනම කම්පොනන්ට් එකක් ඔයාලට බොහොම පහසුවෙන් warranty ආවම 1-to-1 replacement එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් අන්න එකක් මතක් කරලා ඉන්නවා. ඉතින් ඊළඟට මේක power supply එක විදිහට අපි ටිකක් ලොකු supply එකක් දාන්න උනා. ඒකට හේතුව අපි මුලින්ම මේකට දාන්න හිටියේ Corsair 650 watt එක. ඉතින් Corsair 650 watt එක මම හිතන්නේ දේශාන් මල්ලි කොටේෂන් එක ගන්නකොට කොටේෂන් එක වෙබ් එකෙන් ගන්නකොට item දෙකක් තිබුණා Corsair 650 shop එකට හවස 4ට එනකොට ඒක මම හිතන්නේ මේ කොටේෂන් එක දාලා පැයකින් විතර වගේ item දෙකම ගිහිල්ලා. ඉතින් ලොකු sales එකක් Corsair එකට තියෙනවා. ඉතින් ඒ වගේම ඒ නිසා අපි පොඩ්ඩක් ඒකට option එකක් විදිහට මෙන්න මේ game dias එකේ 750 එක දැම්මා. මොකද මේ ඊට වඩා ගොඩක් හොඳයි Corsair එකට වඩා. මොකද මේකත් 80+ recommend කරලා තියෙනවා 80+ bronze certified කරලා තියෙනවා. ඉතින් කවදා හරි මේකට RTX 4070ක් වුණත් ගහන්න පුළුවන් මේ supply එකට හොඳටම ඇති. ඉතින් මෙතනදී මේකට නම් හොඳටම වැඩි මේක. 3060ට
මේක මේ ගොඩක් වැඩි. නමුත් අර එකම ප්‍රයිස් යන්නේ අපිට අර දේ සිද්ධ වුණ නිසා අපි game dia 750 watt එකක් දැම්මා. 80 plus recommend කරපු හොඳ certified කරපු supply එකක්. ඉතින් මේකට 4070 ක් වුණත් කවදාද මෙයාට add කරගන්න පුළුවන්. storage විදියට Lexa brand එකේ ඉතින් MD computers Lexa brand එක ලංකාවට දිවයිනට direct import කරනවා. ඉතින් ඔයාලට මේ storage විතරක් නෙමෙයි RAM ගන්න පුළුවන් 8GB 16GB වෙන ලංකාවේ කොහෙවත් නැති ගානකට ගන්න පුළුවන්. පුළුවන් නම් අපේ web එකකින් බලලා විකල්පයක් තියෙනවා නම් කියන්න 16GB RAM එක රුපියල් 10000ට 3 years warranty එක්ක Lexa brand එකෙන් ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ option එක වෙන කොහෙන්වත් ඔයාලට හම්බෙයි කියලා. ඒ වගේම මේ 1TB NVMe එක රුපියල් 17500කට වගේ ගානකට ඔයාලට MD එකෙන් ගන්න පුළුවන්. ඒක අසම සම මිලක්. සාමාන්‍යයෙන් අනිත් brand එක compare කරද්දී හොඳ balance price එකක් තමයි Lexa කියන්නේ. ඉතින් ඔන්න Lexa 1TB NVMe එකක් අපි use කරනවා. ඒ වගේම SATA desktop hard එක විදියට මෙන්න මෙතන එකක් තියෙනවා. ඒක ඔයාලට පේන්නත් ඇති. මේ මෙන්න මෙතන අපි ඒක desktop hard එකක් use කරනවා. SATA desktop hard එකක්. මේකේ main disk එක විදියට game disk එක විදියට. ඉතින් දැන් එන game වලට කොහොමත් SSD එකක් ඉල්ලනවනේ. ඒ හින්දා තමයි මේක 1TB NVMe එකක් දැම්මේ. මොකද සාමාන්‍ය GB 300යි 600 ගානකට වගේ බෙදා ගන්න පුළුවන් අනිත් එක game disk එකක් විදියට. ඉතින් ඔය සින්දු ෆිල්ම් අරවා මේවා දාන්න ලොකු disk එක තියෙනවා. Seagate 1TB hard disk එකක්. ඊළඟට මේකේ මේ casing එක විදියට අපි use කරනවා මෙන්න මේ Antec A400 Antec CS300 RGB black casing එක. මේක සාමාන්‍යයෙන් look එකට විතරක් නෙමෙයි හොඳ ඉඩක් තියෙනවා. ඔයාලට පේනවාද graphic card එකක් එහෙම කොච්චර ලොකු එකක් ගහන්න පුළුවන්ද කියලා. ඒ වගේම cooling fans 4ක් 120mm RGB fans 4ක් එනවා. ඒ වගේම front එකේ 360mm liquid cooler එකක් ගහන්න පුළුවන්. හොඳ ඉඩකඩක් තියෙන casing එකක්. මෙන්න මේ Antec CX300 casing එක. ඉතින් මේක අපි මේකට use කරනවා. ඊළඟට මේ build එකට අපි 1.2 kVA ProLink UPS එකක් use කරනවා. දැන් ඔන්න boys ProLink UPS වලට අවුරුදු 2ක බැටරියට සහ මැෂින් එකට අවුරුදු 2ක warranty එකක් හම්බ වෙනවා දෙකටම. කලින් ඔක තිබුණේ බැටරියට අවුරුද්දයි මැෂින් එකට අවුරුදු 2යි. දැන් බැටරියට සහ මැෂින් එකට දෙකටම අවුරුදු 2ක warranty එකක් හම්බ වෙනවා. ProLink ලා ඔන්න ඒ ගැන හිතලා තිනවා. ඒ නිසා 1.2 kVA ProLink UPS එකක් මේකට use කරනවා. ඒ වගේම තව අමතර දේවල් විදියට මෙන්න මේ sound bar එක අපි use කරනවා. මේක JDL X550 sound bar එකක්. ඔන්න ඒක use කරනවා. අපි ඒ වගේම වැදගත් දෙයක් තියෙනවා අර කොඩියක් ගහලා වගේ ඔයාලට පේනවා නැති මේ ඒ තමයි ESET virus guard එක. ඉතින් මේ ඔය කොච්චර PC එකක් build කරත් වැඩක් නැහැ. OS එක පරිස්සම් කරගන්න බෑ. ඉතින් මේ virus guard එක අනිවාර්යයෙන්ම use කරන්න. මොකද crack softwares games ගන්නවා නම් softwares නම් crack හිතන්නවත් එපා ගන්න. research word වගේ ඒවා. මේ ඔය Squid Girl එකෙන් තියෙන game එකක් ගන්නවා නම් Dodi එකෙන් game එකක් ගන්නවා නම් ඉතින් ඒව අවුලක් නැහැ. ඉතින් වඩා හොඳයි virus card එකක් දාගන්න එක. ඉතින් ESET internet security එක මෙතනදී අපි use කරනවා. ඉතින් මෙන්න මේ සමස්ත bill එකට අපේ අශේන් මල්ලිගේ ඔන්න අපිට වැය වෙලා තිනවා රුපියල් 3,51,100ක මුදලක්. ඉතින් එයාගේ පළවෙනි PC bill එක. ඉතින් හරි සතුටින් ඉන්නේ අපි යාටම කියලා මේක ගේම් එකක් ප්ලේ කරමු. ඉතින් ඒක මම හිතන්නේ ලොකු සුවින එකක් වේවි යාට. ඉතින් මේක assemble කරලා එයාගෙම ගේම් ප්ලේ එකක් කරගමු.
México! See you on the other side! Follow that car! Trust me! There might be a little bit of traffic ahead. Watch out for that. Making new friends, eh? Go enjoy yourself. I have to go make another delivery. Drop zone approaching. Lovely day for a drive. I'll track the storm. Tú sigue adelante.